අවුරුදු 25න් මේ වෘත්තියට එන්නේ. රුපියල් 30,000ක සැලරි එකක් හොයාගෙන. මං 1 මිලියන් ඉන්කම් එකක් හදනවා අවුරුදු දෙකහමාරක් තුනක් යනකොට. Every month රුපියල් 20,000කින් මගේ සැලරි එක මං වැඩි කරගත්තා. Every month. මගේ පේ ෂීට් මම එකින් එක තියලා බලලා තියෙනවා. Every month 20,000කින් මං ඒ කාලේ මේ වගේ ටෙක්නොලොජි එක නෑ, මේ වගේ ට්‍රේනින් නෑ, මේ වගේ කියලා දෙන්න කෙනෙක් නැහැ. මේ වගේ අපිට ඒජන්සි මොඩල් එකක් තිබුණ නෑ, ලොකු විෂන් එකක් තිබුණ නෑ. හැබැයි ඒ විෂන් එක කියන කෑල්ලේදී කම්පැනි එකෙන් මොන මොඩල් තිබුණා හෝ නැතත් මට මගේ ජීවිතේ පර්සනලි මට තිබුණ ගෝල් එකක්. මෙතන ඔයගොල්ලෝ හැමෝගෙම වැදගත් දේ තමයි ඔයගොල්ලන්ට පර්සනල් ගෝල් එකක් ඕනේ. ඒ කියන්නේ කිසිම හේතුවක් මත මොනවා නිසාවත් වෙනස් වෙන්නේ නැති. ඒක තමයි වැදගත්ම දේ. මම ෆයිනලි ඔයගොල්ලන්ට කියන එකම දේ තමයි ඔයා මෙතන මේ වෘත්තිය අද දවසේදී තෝරගත්තොත් ඔයාට වෙනස් වෙන්නේ නැති අනිත් අයට වැඩිය වෙනස් ටිකක් ලොකු හීනයක් හදාගන්න. මොකද මෙතෙන්ට එන්න ඕනි තව අද ඉන්කම් එකක් හොයන්නවත් රුපියල් 20-30,000ක් හොයන්නවත් නෙවෙයි.